අම්මෝ හොල්මනක්. ඇඳුම් ටික විතරයි පාවෙනවා. එච්චරයිනේ. අන්න අන්න මහත්තයා දැක්කද? මහත්තයාගේ මුළු වස්ත්‍රය විතරයි දැක්කේ. අන්න ඒක නිසා තමයි අර මහත්තයා දුවලා ගියේ. ඇත්ත නේන්නම් එළ කිරි වගේ බඩු වැඩ. මචං මචං නෙමෙයි යකෝ, මම වෙද මහත්තයා. පොඩි අවුලක් තියෙනවා. මට අමු නිලි වස්ත්‍රෙන් එතෙන්ට යන්න මොකද්ද වගේ. අයියෝ මචං, මං ගාව තියෙනවා කළුවර අඳුනෙන් අදෘශ්‍යමාන කරපු කාඩ්බෝඩ් පෙට්ටිය. මචන්ට පුළුවන් ඒකේ බැහැලා බිලි වහගෙන යන්න. මචං ඔයා ඇවිදින පුස්තකාලයක්නේ. මචං නෙමෙයි යකෝ. එක්ක කමක් නෑ. මං වෙද මහත්තයා. ඇක්ට් එක නම් තාත්වික මදි ඈ. ආ මේක. ට්‍රාන්ස්පෝට් අක්කේ. ට්‍රාන්ස්පෝට්? දා කැබ් එකක් දාගෙන පලයන්. වීලුවක් කරේ බස් එකේ පලයන් ඕක අරගෙන. ඇදගෙන වැටුණා නම් මං උඹට 2000ක්වත් දෙනවා. මෙලොව රහන්නේ නෑ උඹ. කොහෙන් හොයාගත්තද මං දරු තුබ?